සවදි ජීවිතය තමා වැඩිපුරම මේ මේ ඔය සාඩු කටාලා මඩ සූකරලා එක්ක ගොඩක් උද්ඝෝෂණ වලට ගියේ මම මොන්ටිසෝරි කාලේ. මට මතකයි මගේ මොන්ටිසෝරි ටීචර් ලොකු මට දුන්නා ලොකු දඬුවමක්. මේ මේ පොඩි කාලේ පෙළපාලියක් ගිහලා මම ඕ ලෙවල් කරේ නෑ. මම මොන්ටිසෝරි තමයි මගේ ප්‍රචණ්ඩ ව්‍යාපාර ඔක්කොම පටන් ගත්තේ. දැන් ඒ කාලේ බ්ලැක් ෂීප් සින්දුව ඔයාලට මතක ඇති. බ්ලැක් ෂීප් මම ගායනා කරාට පස්සේ තමයි බ්ලා බ්ලැක් ෂීප් උනේ. ඊට පස්සේ තමයි. ඉතින් මේ රෝදේ හොයාගන්න කලින් රෝදේ හොයාගන්න තැනට මම බලන්න. එතකොට සියලු දේ මම දුන්නේ. හොයාගන්න තැන රෝදේ හොයාගන්න තැන තිබ්බ උත්සවයක මම ගියේ බයිසිකලේ. හරිද? රෝදේ හොයාගන්න තැන මම ගියේ බයිසිකලේ. ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් ලයිට් එක පත්තු කරන තැන හිටියේ කවුද? කවුද? ඒක හැමෝම දන්නවා. මේ මහා ජනතාව දන්නවා. මේ දිස්ත්‍රික්කේ ඉන්න මහා ජනතාව දන්නවා. එතකොට තව තව ඊයේ ගහන්න පාටේ ඇතුළේ සියලු දේ මම දුන්නේ..